සුබ දවසක් හැමෝටම. මම හංසිකා ඉදිරිසූරිය. මම ලංකාවේ තංගල්ල ප්‍රදේශයේ. ඇත්තටම බොහොම සතුටින් කරන වීඩියෝ එකක් මේක. මට මගේ මහත්තයාට සහ මගේ දරුවෝ දෙන්නට පෝචුගල් වල D7 visa ලැබුණා. ඉතින් මේ වීසා එක සක්සස් කරගන්න අපිට උදව් කරේ මිස්ටර් චන්දන සහ ෆයිනස් ට්‍රිප් ටීම් එක. ඉතින් ඇත්තටම මම මේ අවස්ථාවක් කරගන්නවා එයාලව ඔයාලට රෙකමන්ඩ් කරන්න. මොකද ඇත්තටම Tamanට යුරෝපීය සිහිනයක් තියෙනවා නම්, එහෙම නැත්නම් පෝචුගල් වලට යන්න ආසාවක් තියෙනවා නම්, ඔයාලට යන්න තියෙන එකම ආයතනය සහ විශ්වාසනීයම ආයතනය තමයි ෆයිනස් ට්‍රිප් ආයතනය, මිස්ටර් චන්දන ප්‍රමුඛ. ඉතින් ගොඩක් ස්තුතියි මේ වෙලාවේ මම මේක අවස්ථාවක් කරගන්න මිස්ටර් චන්දනට ස්තුති කරන්න. අපි මේ D7 visa එක ඇත්තටම මුල් කාලේ හිතුවේ D7 visa ගැන කතා කරනකොට ගොඩක්ම සංකීර්ණ වීසා කැටගරි එකක් කියලා. නමුත් මේක කරගෙන යද්දි අපිට ඒ මිස්ටර් චන්දනගෙන් ලැබුණු සහයෝගය නිසා අපිට මේක ඒ තරම්ම අමාරු කාර්යයක් වුණේ නැහැ. අපිට හැම වෙලාවෙම හැම පියවරකදීම ගොඩාක් උදව් කරා. ඉතින් මිස්ටර් චන්දන සහ ෆයිනස් ට්‍රිප් ආයතනයට ගොඩක්ම ස්තුති කරනවා මම. ඒ වගේම යුරෝපීය සිහිනය සැබෑ කරගන්න ඉන්න ඔයාලා හැමෝටම මම ෆයිනස් ට්‍රිප් ආයතනය සහ මිස්ටර් චන්දනව රෙකමන්ඩ් කරනවා. එයාලත් එක්ක එකතු වෙලා ඔයාලගේ යුරෝපීය සිහිනය සැබෑ කරගන්න කියලා. ස්තුතියි.